360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ මේ වගේ cute beaded teddy bear කෙනෙක් ලේසියෙන්ම සාදා ගන්නා විදිහයි. මේක හරීම සරලයි. ඒ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න, bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications උත් ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා තංගුස් නූලක්, කළු බීඩ්ස් දෙකක් සහ රතු බීඩ් එකක්, වෙනත් වර්ණ දෙකකින් බීඩ්ස් සහ කතුරක්. මුලින්ම තංගුස් නූල් කෙළවරවල් දෙක එකට තබා සුදු පාට බීඩ්ස් 5ක් දමා ගන්න එක පැත්තකට. මේ විදිහට බීඩ්ස් 5ම එක පැත්තකට දාලා ඔයාලා බීඩ්ස් ටික මැද්දට ගන්න ඕනේ තංගුස් නූලේ. ඊට පස්සේ අපි ලූප් එක සහිත ගැටය දමා ගන්න ඕනේ. ලූප් එක සහිත ගැටය දමා ගන්න හරිම විදිහ අපි ඔයාලට ටෙඩි බෙයා ෆේස් කීටැක් වීඩියෝ එකේදී පෙන්නවා. මම දැන් ඒකේ ලින්ක් එක දකුණු පැත්තේ ඉහළින් දානවා. ඔයාලට ඒක ක්ලික් කරලා ඒක බලා ගන්න පුළුවන්. ගැටේ දාගත්තට පස්සේ ඔයාලට මේ විදිහේ රවුමක් තමයි සෑදෙන්නේ. ඊට පස්සේ අපි නැවතත් පහේ රවුම් වටයක් සාදා ගන්න ඕනේ. ඒ සඳහා මම සුදු පාට බීඩ්ස් 4ක් යොදා ගන්නවා. මොකද දැන්ටමත් මෙතන තංගුස් එකේ එක බීඩ් එකක් තියෙන නිසා. මේ විදිහට බීඩ් පහේ රවුම් තමයි ඔයාලට හදා ගන්න ඕනේ. පළවෙනි රවුම හදාගෙන ළඟම තියෙන බීඩ් එකෙන් තංගුස් එක යවලා අපි ඊළඟට නැවතත් බීඩ්ස් 3ක් දාගෙන තමා බීඩ්ස් පහේ රවුම සාදාගන්නේ. දැන් මේ විදිහට ළඟම තියෙන බීඩ් එක හරහා තංගුස් නූල යවා ගන්න. තංගුස් එකේ බීඩ්ස් දෙකක් තියෙනවා. ඒ නිසා අපි තව පබළු 3ක් දාලා තමා පහේ රවුම සාදාගන්නේ. අපි මේ විදිහට ලූප් එක සහිත ගැටය දමා ගන්න. එතකොට මේක හොඳට තද වෙලා හිටිනවා. ඔයාලා කැමති නම් ඔයාලට ක්‍රොස් කරන ගැටය උනත් දාගන්න පුළුවන්. මේ විදිහට පහේ රවුම් ටික අපි ඉක්මනට සාදා ගමු. අන්තිම රවුමේදී අපි බීඩ්ස් දෙකක් හරහා තංගුස් නූල යවනවා. මේ බීඩ් එක හරහා සහ ඊළඟ රවුමේ මේ තියෙන බීඩ් එක හරහා. දැන් තංගුස් නූලේ බීඩ්ස් 3ක් තියෙන නිසා අපි තව බීඩ්ස් දෙකක් දාලා තමයි පහේ රවුම සාදා ගන්නේ. දැන් අපි පහේ රවුම් වටේ අවසానයි. එතකොට ඔයාලට මේ වගේ හැඩයක් තමයි ලැබෙන්නේ. ඊළඟට අපි තංගුස් නූල බීඩ්ස් දෙකක් හරහා යවලා පහේ රවුම් සාදා ගන්නවා. දැන් තංගුස් එක කොහොමටත් එක බීඩ් එකක තියෙනවා. අපි තව බීඩ් එකක් හරහා යවනවා. එතකොට පහේ රවුමක් හැදෙන්න තව බීඩ්ස් 3ක් අවශ්‍ය වෙනවා.
ඒ තුන මෙහෙම දාලා ඔයාලට තියෙන්නේ ගැටය දමා ගන්න. මේ බීට්ස් දෙකක් අල්ලා රවුන්ඩ් සාදා ගන්න විදිහත් මම ටෙඩි බෙයා ෆේස් කීටක් එකේදී ඔයාලට කියලා දීලා තියෙනවා. ඔයාලට තියෙන්නේ දැන් බීට්ස් දෙකක් හරහා තංගුස් නූල යවලා පහේ රවුන්ඩ් සාදා ගන්න. දිගටම මේ විදිහට පහේ රවුන්ඩ් සාදා ගන්න. අපේ ටෙඩි බෙයා ෆේස් කීටක් එකේ ඊළඟ කොටස වන ඇඟ කොටස සාදා ගන්නා විදිහ අපි ඔයාලට ඉක්මනින්ම අරන් එනවා. ඒ ටෙඩි බෙයාගේ මීට වඩා ඩීටේල්ස් පේනවා. එයා ඇත්ත ටෙඩි බෙයා කෙනෙක්ට ගොඩාක් සමානයි. අපි මේ ටෙඩි බෙයා ඔයාලට කියලා දෙන්න හිතුවේ මුලින්ම බීට්ස් වලින් වැඩ කරන කෙනෙකුට උනත් ලේසියෙන්ම මේ දේ කරගන්න පුළුවන් නිසා. මේ ටෙඩි බෙයා සඳහා මම වර්ණ දෙකක් යොදාගෙන තියෙනවා. ඔයාලට කැමති නම් ඔයාලට තනි පාටකින් උනත් මේ ටෙඩි බෙයාව හදාගන්න පුළුවන්. අපි දැන් අන්තිම රවුම සාදාගන්න තමා හදන්නේ. මෙතනදිත් අපි බීට්ස් 3ක් හරහා තංගුස් නූල යවා ගන්නවා. එතකොට ඔක්කොම බීඩ්ස් 4ක් කරහා තංගුස් නූල ගිහිල්ලා තියෙනවා. එතකොට අපිට තව බීඩ් එකක් යොදලා තමා ගැටය යොදා ගන්න අවශ්‍ය වෙන්නේ. අවසන් කළාම ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ බීඩ් බෝලයක්. දැන් ඒ වගේම තවත් බීඩ් බෝලයක් අපි සාදා ගන්න ඕනේ. නැවතත් මෙතනදී අපි පහේ රවුම් වටයක් තමා සාදා ගන්න ඕනේ. ඒ සඳහා අපි සුදු පාට බීඩ්ස් 4ක් යොදා ගන්නවා. ඊට පස්සේ ළඟම තියෙන බීඩ් එක හරහා තංගුස් නූල යවලා නැවතත් පහේ රවුම් සාදා ගන්න ඕනේ. එතකොට අපි දාන්නේ බීඩ්ස් 3යි. මේ විදිහට දිගටම පහේ රවුම් ටික සාදා ගන්න. දැන් අපි අන්තිම පහේ රවුම තමා සාදා ගන්නේ. ඒ සඳහා තංගුස් නූල බීඩ්ස් 3ක් කරහා අපි යවා ගන්නවා. එතකොට තව බීඩ්ස් දෙකක් දාලා අපි ගැටය දමා ගන්නවා. දැන් ඒ රවුමත් අවසానයි. ඊළඟට අපි නැවතත් තංගුස් එක බීඩ්ස් දෙකක් කරහා යවලා පහේ රවුම් සාදා ගන්නවා.
මතක තියාගන්න බීට්ස් දෙකක් හරහා තංගුස් එක යවනකොට රවුන්ඩ් දෙකෙන් තමා බීට්ස් දෙක අල්ලන්න ඕනේ. මේ විදිහට දිගටම තංගුස් නූල බීට්ස් දෙකක් හරහා යවලා පහේ රවුන්ඩ් සාදා ගන්න. අපි මේ සාදාගන්නේ ටෙඩි බෙයාගේ ඇඟ කොටස. මේක ඔයාලට අවශ්‍ය නම් ලොකු බීඩ්ස් වලින් කරලා ලොකුවට උනත් මේ ටෙඩිව හදාගන්න පුළුවන්. දැන් මේ අපි සාදාගන්නේ අන්තිම රවුම. එතනදී අපි තංගුස් එක බීඩ්ස් 4ක් කරහා යවනවා. එතකොට තව එක බීඩ් එකක් තමයි අපිට දමා ගන්න ඕනේ. ඊට පස්සේ ගැටේ යොදා ගන්න. දැන් අපි ටෙඩිගේ ඇඟ සාදාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ ගැට යොදාගෙන මේක අනවශ්‍ය තංගුස් නූල් කපා ගන්න එක. මේ ගැට යොදා ගන්න විදිහත් අපි අපේ කලින් බීඩඩ් වීඩියෝස් වලදී ඔයාලට පෙන්නලා තියෙනවා. මේ විදිහට ගැට යොදාගෙන ඔයාලට තියෙන්නේ ගැටය බීඩ් එකක් ඇතුලේ හංගා ගන්න එක. දැන් වැඩිපුර තියෙන තංගුස් මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ අපි මේ ටෙඩීට ඇස් දෙක සහ නාසය දමා ගන්න ඕනේ. ඒක ඔයාලට ටෙඩීගේ ඇඟ කෙලින් තියලා මේ විදිහට බැලන්ස් කරලා රවුමක් මැද්දට තියාගෙන කරගන්න පුළුවන්. මුලින්ම මම මේ විදිහට රතු පාට බීඩ් එකක් තංගුස් එකට දාගෙන ඒක ටෙඩීගේ මූණේ හැඩේ එන තැනට මේ විදිහට දාගන්නවා. මේ රතු පාටින් අපි දාන්නේ නහය. ඊට පස්සේ ඇස්සෙන්න ඕන තැන් වලට මේ විදිහට කළු පාට බීඩ්ස් දෙක තංගුස් එකට දාගෙන සුදු පාට බීඩ්ස් හරහා තංගුස් එක මේ විදිහට යවලා හරියට ඒ තැන් බැලන්ස් කරගන්නවා. මේක ඔයාලට ලේසියෙන්ම කරන්න පුළුවන්. මේ ටෙඩීගේ ඇඟ මෙහෙම කෙලින් හිටෙව්වහම ඔයාලට පේනවා තනි රවුම. ඒ රවුමට තමයි අපි මේ නාසය සහ ඇස් දෙක සාදාගන්නේ. ඊට පස්සේ පුරුදු විදිහටම ගැට යොදාගෙන ඉතිරි
තංගුස් නෝල් කපා ගන්න. හරි ඊළඟට අපි සාදා ගන්නේ මේ ටෙඩියාගේ කන් දෙක සාදා ගන්නකොට මූණ කෙලින්ම පිටිපස්සේ තියෙන රවුම් වල කෙළවරවල් දෙකක තමා අපි මේ විදිහට කන් දෙක සාදා ගන්නෙ. මූණත් එක්ක මූණ සාදපු රවුමත් එක්කම තියෙන රවුම් දෙකේ කෙළවරෙන් අපි මේ විදිහට කන් සාදා ගන්නවා. මම ඒ සඳහා බීට්ස් 3ක් යොදාගෙන බීට්ස් 4ක රවුමක් තමා සාදා ගන්නෙ. ඔයාලට ඕනනම් වෙන පාටක් යොදා ගන්නත් පුළුවන් නැත්නම් සුදු පාටින්ම ඒක යොදා ගන්න පුළුවන්. මේ විදිහට කන සාදාගෙන ඔයාලට ගැට දාගෙන කන් දෙකම මේ විදිහට සාදා ගන්න පුළුවන්. ඊළඟට අපි මේ ටෙඩියාගේ කකුල් දෙක තමා සාදා ගන්නෙ. ඒකටත් ඔයාලට පුළුවන් මේ විදිහට තංගුස් අරන් කකුල් එන්න ඕන තැන හරියට බැලන්ස් කරලා ඒ රවුම වටේට 4 රවුම් යන්න ඕනේ. බීඩ්ස් 4 රවුම් අපි වටේටම සාදා ගන්න ඕනේ. දැන් මෙතන බීඩ් එකක් කරා අපි දාලා තියෙන තංගුස් එක. එතකොට තව බීඩ්ස් 3ක් දාලා 4 රවුම් සාදා ගන්නවා. ඒ විදිහට මේ පහේ රවුම් සුදු පාට පහේ රවුම වටේ නිල් පාට 4 රවුම් යවා ගන්න. මං ඉක්මනින් කරලා පෙන්නන්නම්. මේ විදිහට 4 රවුම් සාදාගෙන එතනදිත් ඔයාලට ගැට දමාගෙන මේක ඉවර කරන්න තමා තියෙන්නේ. දැන් මම මේ විදිහට එක කකුලක් සාදලා පෙන්නනවා. අනිත් කකුලත් ඒ විදිහටම සාදා ගන්න. මේ තමා අපි සම්පූර්ණයෙන්ම සාදා නිම කළ ටෙඩි බෙයා. මේක ඔයාලට ඕනමන්ට් එකක් විදිහට යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කී චේන් එකක් භාවිතා කරලා කී ටැග් එකක් විදිහට උනත් යූස් කරන්න පුළුවන්. මේ විදිහට කී චේන් එකක් ඔයාලා කැමති තැනකින් දමාගෙන කී ටැග් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට මේ වගේ කී ටැග්ස් එහෙම නැත්නම් ඕනමන්ට්ස් ඔයාලට කියලා දෙන්නේ මේ හැමදේම ඔයාලට සොන් රැකියාවක් විදිහට භාවිතා කරන්න පුළුවන් නිසා. ඔයාලත් මේක හදලා බලලා අපිට පහලින් කමෙන්ට් කරන්න. ලයික් එකකුත් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. අමතක නොකර දැම්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි 360 degrees